සුබ දවසක් ඔයාලා හැමෝටම ටෙරාක්ලික් YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් අද වීඩියෝ එක කතා කරන්නේ ඔයාලා හැමෝම Windows computers use කරනවා. ඒ වගේම laptop එහෙම use කරනවා. ඉතින් මෙන්න මේ විදිහේ ඔයාලා Windows device එකක් use කරද්දි ඔයාලා use කරන OS එක Windows 11 වෙන්න පුළුවන්, Windows 10 වෙන්න පුළුවන්, Windows 8 වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ඕනෙම OS එකක් ඔයාලා use කර genuine විදිහට use කරන්න. මොකද ඔයාලා ගොඩක් දෙනෙක් crack version වගේ තමයි use කරන්නේ. ඉතින් මෙන්න මේ crack version එකක් use කරද්දි ඔයාලගේ PC එකට ransomware වගේ virus වගේම ඔයාලගේ PC එකේ තියෙන data. ඉතින් ඔයාලට වැදගත් වෙන data නැති වෙන තියෙන සම්භාවිත වැඩි. ඉතින් ඒ වගේම ඔයාලා office package එක use කරනවා නම් ඔයාලා office package එකත් genuine විදිහට genuine key එකක් buy කරලා ඔයාලට use කරන්න පුළුවන්. ඉතින් ඔයාලට දැන් තියෙන ප්‍රශ්නේ තමයි Windows වගේම office package එක genuine key එකක් ගන්න කිව්වොත් ලොකු මුදලක් යනවා. ඉතින් අද කතා කරන site එක හරහා ඔයාලට පුළුවන් Windows key එකක් වගේම office package එකේ key එකක් මේ ගොඩක් අඩු මුදලට ගන්න. ඉතින් ඔයාලා මේ විදිහට Windows office package එක crack කරලා use කරොත් ඔයාලගේ document, ඒ කියන්නේ ඔයාලා හදන Word file, ඒ වගේම PowerPoint file, ඉතින් මෙන්න මේ වගේ use කරන files වල data නැති වෙන්න තියෙන සම්භාවිතා ගොඩක් වැඩි. ඉතින් ඒක නිසා ඔයාලට අද කතා කරන්නේ මෙන්න මේ keysfan.com කියන වෙබ්සයිට් එක ගැන. ඉතින් මෙන්න මේ වෙබ්සයිට් එකේ Black Friday offer එකක් යනවා. ඉතින් මෙන්න මේ වෙබ්සයිට් එක හරහා ඔයාලට Windows 11 office package එකේ keys, ඒ වගේම Windows 10 keys, ඉතින් ඒ වගේ keys ගොඩක් අඩු මුදලට buy කරන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක කලින් මතක් කරනවා ටෙරාක්ලික් YouTube channel එක මතකව subscribe කරන්න. පහ රතු පාට subscribe කියලා බටන් එකක් තියෙනවා, එකපාරක් click කරන්න. ඊට හැබැයි notification all කියලා bell icon එකක් තුන එකත් මතකව click කරන්න. ඉතින් ඔයාලට පුළුවන් මම වීඩියෝ එකේ description box එකේ වගේම පළවෙනි comment එකේ මෙන්න මේ keysfan.com site එකේ links ටික දාලා තියන්න. ඉතින් ඔයාලට මම මේ site එක ගැන කලිනුත් කතා කරලා තියෙනවා. ඉතින් මේ site එක ගොඩක් අඩු මුදලට Windows key වගේම office keys ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේකේ වැදගත්කම වෙන්නේ ඔයාලගේ තියෙන data. ඉතින් ඔයාලා එදිනෙදා office වැඩ කරනවා නම් office එකේ තියෙන files, ඒ වගේම ඔයාලගේ PDF, ඉතින් මෙන්න මේ වගේ දේවල් නැති වෙන්න වගේම crash වෙන්න තියෙන සම්භාවිතය වැඩි. මොකද crack software එකක් හරි crack office package එක හරි use කරා. ඉතින් ඒක නිසා මෙන්න මේ වගේ site එකකින් ඔයාලට පුළුවන් ගොඩක් අඩු මුදලට key එකක් ගන්න. මොකද මේ FB එකේ මීට වඩා අඩු මුදලට තියෙනවා. ඉතින් FB page වලින් keys buy කරන්න යන මොකද ගොඩක් FB pages වලින් වෙන අයට දීපු keys තමයි ඔයාලට sell කරන්නේ. ඉතින් ඒක නිසා මෙන්න මේ වගේ site එකකින් ඔයාලට බය නැතුව key එකක් ගන්න පුළුවන්. මොකද මේ site එක මෙන්න මේ site එකෙන් keys මම අරගෙන තවත් use කරන මට තවම ප්‍රශ්නයක් වෙලා නැහැ. ඉතින් ඔයාලට මම මුලින්ම කියලා දෙන්නම් කොහොමද මෙන්න මේ keysfan.com කියන වෙබ්සයිට් එකෙන් Windows 10 key එකක් buy කරන්න කියලා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් office package එක තියෙනවා. ඉතින් මෙන්න මේ keysfan.com එකේ home page එකේ වගේ මෙන්න මේ Black Friday home page එකේ ඔයාලට office package එකේ මෙන්න මේ coupon code SA62 කියන code එක use කරත් ඔයාලට 162ක discount එකක් ලබා ගන්න පුළුවන් මෙන්න මේ MS office package එකට. ඉතින් මේ office package ඔයාලා use කරන package එකට අදාළ package එක කීයක් buy කරන්න පුළුවන්. ඒ වගේම Windows, ඒ කියන්නේ ඔයාලා Windows 10 11 use කරන අයට 150ක off එකක් තියෙනවා මෙන්න මේ SA50 කියන code එක ගැහුවා. ඉතින් ඔයාලට පුළුවන් මම description එකේ links දාලා තියෙනවා. ඉන්නේ link කරා එන්න. ඊළඟට ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මම දාන link එක හරහා එන්න. ඉතින් ඔයාලගේ තියෙන Windows version එක ඔයාලට ඔයාගේ Windows this PC right click කරලා properties ගිහිල්ලා Windows 11 10 මොකක්ද තියෙන කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා Windows 10 home තියෙනවා නම් ඔයාලා Windows 10 home key එක තමයි ගන්න ඕනේ මෙන්න මෙතනින් මේ විදිහට select කරලා. හරිද? ඔයාලා අදාළ key එක ගන්න මේ තියෙන Windows 10 home. ඒ වගේම Windows 10 Pro තියෙනවා නම් ඔයාලා Windows 10 Pro key එක මෙන්න මේකෙන් search කරලා හොයා ගන්න ඕනේ. ඉතින් ඊළඟට මම මෙතන යනවා add to cart කියන බටන් එක click කරනවා. ඊළඟට ඔයාලට පුළුවන් මෙතන view card බටන් එක click කරන්න. ඉතින් මෙන්න මේ Windows 10 key එක $15.17කට තියෙන්නේ. ඉතින් මේකට මම කලින් කිව්වා ඔයාලා මතක ඇති SA50 කියලා කෝඩ් එකක්. ඉතින් මෙන්න මේ කෝඩ් එක ඇඩ් කරලා 150ක ඩිස්කවුන්ට් එකක් ඇඩ් වෙනවා. ඉතින් මෙන්න මේ ඔයාලා Black Friday offer එකට තමයි මේක හම්බෙන්නේ. ඒ වගේ මෙන්න මේ key එක ඔයාලා lifetime use කරන්න පුළුවන්.
ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් apply discount code කියන බටන් එක ක්ලික් කරන්න. ඊළඟට ඔයාලට පුළුවන් SA50 කියන කෝඩ් එක ගහලා මෙතන apply discount කියන බටන් එක ක්ලික් කරන්න. ඉතින් මෙන්න මේ විදිහට apply discount බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට discount එකක් ඇඩ් වෙනවා 150ක. ඒ කියන්නේ මෙන්න මේ Windows කීයේ තිබ්බේ $15ට ඒ වගේම $7.59ක් අඩු වෙලා order එකේ total එක 7.58කට අඩු වෙලා තියෙනවා. ඒ කියන්නේ රුපියල් 2200ක් 2500ක් අතර මුදලකට මෙන්න මේ Windows 10 key එකක් ඔයාලට ගන්න පුළුවන්. ඒ කියන්නේ ඉතින් ඔයාලට lifetime Windows 10 key එක මෙන්න මේ site එකෙන් buy කරලා ඔයාගේ data වගේම ඔයාගේ Windows crash වෙන්නේ නැති වෙන්න ඔයාගේ PC එක දිගටම පවත්වාගෙන යන්න පුළුවන් මෙන්න මේ site එකෙන් key එකක් ගත්තොත්. ඒ වගේම මෙතන මේ විදිහේ code එක ගහලා ඔයාලට පුළුවන් මෙතන proceed to checkout button එක click කරන්න. ඉතින් මෙන්න මේ proceed to checkout button එක click කරලා ඔයාලට පුළුවන් මෙතන ඔයාලගේ email address ගන්න. ඉතින් මෙතන හරි email address එකක් ගහන්න ඔයාලගේ හරි email එක copy කරලා මෙතන paste කරගන්න. ඊළඟට first name එක last name එක ඔයාලගේ address එක ගන්න. ඊළඟට මෙතන country එක දාන්න. ඉතින් ඔයාලා country එක හරියට මෙතන select කරන්න ශ්‍රී ලංකා කියලා. ඊළඟට මෙතන province එකයි phone number එක ගහලා ඔයාලට පුළුවන් මෙතන pay by card කියන බටන් එක click කරලා ඔයාලගේ card එක through මෙන්න මේකට payment එක කරන්න. හරිද? ඊළඟට ඔයාලට පුළුවන් මෙතන place order බටන් එක click කරන්න. එතකොට ඔයාලගේ මෙන්න මේ Windows 10 key එක හරි 11 key එක හරි ඔයාගේ email එකට code එකක් මාර්ගින් එනවා. ඉතින් ඊළඟට ඔයාලට මම පෙන්නනවා Windows 11 use කරන අයට. ඉතින් Windows 11 ඔයාලා use කරන මොකද්ද version එක කියලා select කරන්න. ඉතින් ඔයාලා Windows 10 Pro එක use කරන 10 Pro එක ඒ වගේම home එක use කරනවා නම් Windows 11 එකට අදාළ key එක මෙන්න මේ keysfan.com website එකෙන් තෝරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන add to cart බටන් එක click කරලා මෙන්න මෙතන view card බටන් එක click කරන්න. ඒ වගේම ඔයාලට කියන්න දෙයක් තියෙනවා. ඉතින් ඔයාලට Windows 11 වගේම 10 මෙතනින් download කරන්න direct download link එකකුත් මෙතනින් දීලා තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ click කළා ඔයාලට Windows 11 original එක download කරගන්නත් පුළුවන්. ඉතින් මෙතන add to cart බටන් එක click කරනවා. ඉතින් ඊළඟට ඔයාලට පුළුවන් මෙතන view card බටන් එක click කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන apply discount code කියන තැනට SA50 කියන මෙන්න මේ කෝඩ් එක ගහන්න. ඉතින් මේ කෝඩ් එක අනිවාර්යෙන් ගහන්න නැත්නම් ඔයාලට ලොකු මුදලක් කරන Windows key එකක් ගන්න. ඉතින් apply discount කියන එක ගහලා පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට discount එකක් වැටලා රුපියල් 4000කට වගේ රුපියල් 4000කට වගේ මුදලට මෙන්න මේ Windows 11 key එකක් ඔයාලා lifetime ගන්න පුළුවන්. ඉතින් ඊළඟට ඔයාලට පුළුවන් මෙතන proceed to checkout button එක click කරලා මෙන්න මේ Windows 11 key එකත් ඔයාගේ ඊමේල් එකට ලේසියෙන්ම ගෙන්න ගන්න. ඉතින් මෙතන ඊමේල් එක හරියට දාන ඊළඟට මේ ටික ෆිල් කරගන්න. ඊළඟට මෙතනින් කාඩ් නම්බර් ගහලා වාට මෙතන අප්ඩේට් කරලා මෙතන place order කියන බටන් එක ක්ලික් කරලා ඔයාලට ලේසියෙන්ම මෙන්න මේ Windows 11 key එකත් buy කරගන්න පුළුවන්. ඉතින් ඊළඟට ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලා use කරන office package එක 2000 කීයද කියලා බලන්න 2016ක 2019 2021 ඒ වගේ ඕනි key එකක් තියෙනවා. ඉතින් ඔයාලට use කරන office package එක අදාළ key එක මෙතනින් add to cart button එක click කරන්න පුළුවන්. ඒ වගේ මේක download කරන්න මෙතන link එකක් දීලා තියෙනවා. ඉතින් ඊළඟට view cart button එක click කරනවා. ඊළඟට ඔයාලට පුළුවන් මෙතන apply discount code button එක click කරලා SA62 කියන කෝඩ් එක එන්ටර් කරන්න. මෙන්න මේ ඊට පස්සේ apply discount button එක click කරන්න. ඊළඟට ඔයාලට බලන්න පුළුවන් 162ක discount එක මෙන්න මේ විදිහට add වෙනවා. ඒ වගේම $27.75කට ඔයාලට මෙන්න මේ office package එකේ key එකක් buy කරන්න පුළුවන්. ඊළඟට මේකත් තියෙනවා ඔයාලට මෙතන proceed to checkout button එක click කරලා මේ විදිහට email එක AD test එක දාලා මෙන්න මෙතන place order button එක click කරන්න විතරයි. එතකොට ඔයාලට ලේසියෙන්ම මෙන්න මේ office package එක හරි ඔයාලගේ Windows key එකක් හරි ලේසියෙන් buy කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා key එකක් Windows key එකක් buy කරගත්ත පස්සේ ඔයාලට පුළුවන් මෙතන notification panel එකට ගිහලා settings යන්න. ඊළඟ system කියන තැන ඇති activation කියලා මේ Windows 11 වල. ඉතින් මෙන්න මේක activation කියලා ඇති. ඊළඟට මෙතන change product key කියලා ඇති. මෙතන change button එක click කරන්න. ඉතින් මෙතන change button එක click කරලා ඔයාලට පුළුවන් Windows 11 නම් activate කරන්න. ඒ වගේම මෙතන ඔයාගේ version එක බාන version එකට අදාළ key එකක් ගන්න. ඒ වගේම ඔයාලට office package එක. ඉතින් මෙන්න මේ office package එකේ key එකක් ගත්තට පස්සේ ඔයාලට email එකට තමයි code එක එන්නේ. ඉතින් office package එක activate කරන්නත් ඔයාලට පුළුවන් Word එක open කරගන්න. ඉතින් මේ විදිහට Word එක open කරලා මෙතන account කියන තැනට යන්න. account කියන තැනට ගිහලා ඔයාලට පුළුවන්
change product key එකෙන් තැන ක්ලික් කරන්න. ඊළඟට ඔයාලට පුළුවන් office package එකත් ලේසියෙන්ම activate කරගන්න. ඒ වගේ මෙතන ඔයාලට පුළුවන් ඔයාගාව තියෙන office package එක මොකක්ද කියලා හරියට බලා ගන්න. ඉතින් මෙන්න මේ විදිහට keysfan.com වෙබ්සයිට් එකට ඔයාලට Windows key වගේම office packages keys වගේම තවත් එක එක keys ඔයාලට මේ site එක හරහා මිලදී ගන්න පුළුවන්. ඒ වගේම අර මම කිව්වා SA62 වගේම SA50 කියන කෝඩ් එක හරහා ඔයාලට පුළුවන් මේකේ discount එකක් ලබාගෙන ගොඩක් අඩු මුදලට කීයක් ගන්න. ඒ වගේම ඔයාලගේ Windows PC එක use කරද්දී වගේම office package එක වැඩ කරද්දී ඔයාලට ගොඩක් වැදගත් මොකද genuine විදියට මේ විදිහේ key එක අරන් activate කරලා use කරන එක. මොකද crack softwares වගේම crack කරලා use කරද්දී ඔයා මොනවා හරි වැදගත් document එකක් type කරලා තිබ්බොත් එන්නේ document එක නැති වෙන්න තියෙන සම්භාවිත වැඩි. ඒ වගේම office package එක genuine එක use කරද්දී ඔයාලට auto save වගේ option ගොඩක් enable වෙලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ ඔයාලා නොදන්න යන බණ අනිවාර්යයෙන්ම share කරන්න. ඒ වගේ මේ වගේ තවත් අලුත් විදිහකින් ඉක්මනින්ම හැමෝටම සුබ දවසක්.